djrandima YouTube channel එකට යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද ගොඩක් දවසකට පස්සේ තමයි මම ඔයාලට ටියුටෝරියල් එකක් අරන් එන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද green screen එක වැඩ කරන්නේ කියලා. හරි. ඒ සඳහා වඩාත්ම හොඳම software එක තමයි After Effects. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් green screen එක වැඩ ගන්න Premiere Pro හරහාද but වඩාත්ම හොඳම software එක After Effects. අපි බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඊට කලින් අපේ channel එක subscribe කරලා නැති යාළුවෝ එහෙම ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like කරන්න, comment කරන්න, අනිත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. හරි guys මම After Effects open කරගෙන තියෙනවා. මම new project එකක් click කරනවා. මම new project යනවා. ඊට පස්සේ මේ විදිහට වැටෙනවා. මම එකට කරන්නේ මේක save කරගන්න එක. මම save as යනවා. save as ගිහිල්ලා මම file location එක විදිහට මම දෙනවා මගේ desktop එකේ මම save කරන්න යන්නේ green screen tutorial කියන එකට. මම මෙතන green screen tutorial කියලා rename කරනවා. tutorial හරිනේ. හරි. ඊට පස්සේ මම කරන්න හදන්නේ composition එකක්. එහෙම නැත්නම් මේකට කියන්නේ දැන් අපි හරි අපි මේකෙන් වෙන දේ බලමු. අපි මම මෙතනින් ක්ලික් කරනවා new composition. ඔයාලට පුළුවන් ඕනනම් මෙහෙම ක්ලික් කරන්න composition ගිහලා new composition ගන්න පුළුවන්. නැත්නම් මෙතන මෙහෙම display වෙනවා නම් මෙතනින් ක්ලික් කරලා new composition එකක් ගන්න පුළුවන්. හරි. මම මේ මෙතනට composition එකේ name එක දානවා green screen footage කියලා. හරි. මෙතන ඔයාලට පුළුවන් duration එක. ඔයාගේ green screen මේ footage එක තියෙන duration එක කාල සීමාව. තප්පර 30ක්ද එහෙම නැත්නම් විනාඩියක්ද එහෙම හදන්න පුළුවන්. මෙතන තියෙන්නේ width එක. ඒ කියන්නේ අපේ තිරේ දර්ශනය වෙන දිග පළල ඒ ටික හදා ගන්න පුළුවන්. මම පික්සල් වලින් 1920යි 1080යි. ඒ කියන්නේ full HD resolution එක තමයි දීලා තියෙන්නේ. හරි මම ඕකේ කරගන්නවා. ඊළඟට මම කරන්න හදන්නේ මගේ තියෙන මේ මට ලැබිච්ච කස්ටමර් කෙනෙක්ගෙන් ලැබිච්ච green screen footage එක මම ගන්නවා. අරගෙන මම මේක drag and drop කරන්න හදන්නේ මගේ project එකට. මෙන්න මෙතනට project වලට මම drag and drop කරා. මම ඒක timeline එකට drop කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ footage එකක් තමයි මට ලැබිලා තියෙන්නේ. green screen එක තියෙන්නේ මේ සීමාවේ විතරයි. අපිට මේක crop කරලා ගන්න වෙනවා. ඉතින් මම කරන්න හදන්නේ මම ගන්නවා rectangle tool එක. rectangle tool එක අරන් මේ විදිහට මෙහෙම crop කරනවා. මේ ගන්නට. තව adjustment තියෙනවා නම් මම මේක මෙහෙම කරලා හදාගන්නවා. edit undo rectangle මෙතනින් හදා ගන්න පුළුවන්. හරි. මම ආයෙමත් මේක මෙහෙම delete කරලා මම rectangle tool එක අරගෙන මේ විදියට මම මේක ගානට පොඩ්ඩක් fit up කරලා බලනවා. ඉතින් මේක ගානට ආවද කියලා. ඔයාලට පුළුවන් zoom tool එක use කරන්න. zoom tool එකෙන් බලන්න පුළුවන් ඔයාලට මේක ගානට green screen එකට හරියට පොට්ටට ඇවිල්ලාද කියලා. හරි. මම මේක fit up කරගන්නවා. අපි බලමු මේ footage එක යන විදිය. Tired of scammers, lying, was real time. Tired of scammers, lying, was real time. BBB with
protect business zones. Look at our user-friendly directory. Type in JSS and multiple search options. හරි ඔන්න ඔය විදිහේ ෆුටේජ් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේ කලර් එක මෙතන පොඩ්ඩක් එළිය වැටිලා මෙතන හෙවණැල්ල වැටෙනකොට මෙතන පාට වෙනස් වෙලා තියෙනවා. මෙතන පාට වෙන පාටක් වගේ මෙතන ටික තද පාටක් වගේ එහෙම කලර් එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. මම කරන්න හදන්නේ මෙහෙම දෙයක්. මේ ෆුටේජ් එක ක්ලික් කරලා මම යනවා ඉෆෙක්ට්ස් වලට. ඉෆෙක්ට්ස් වල තියෙනවා කීන් කියලා. කීන් එකේ මම ගන්නවා කී ලයිට් කියන ඉෆෙක්ට් එක. හරි. එතකොට ඔයාලට පුළුවන් ඒක බලන්න ඉෆෙක්ට් වලට ගියා කී ලයිට් කියන එක ඩබල් ක්ලික් කරාම මෙතන ඉෆෙක්ට් එක ලෝඩ් වෙනවා. මේ තියෙන කී ලයිට් ඉෆෙක්ට් එක. එෆෙක්ට්ස් එක මෙතන වැටේ. මෙතන අපිට ඕන විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මම කලර් එක තෝරගන්න හදන්නේ මේ පොඩ්ඩ අඳුරු පාටත් එක්ක ගන්න හදන්නේ. මං කලර් එක තේරුව ගමන් ඔයාලට පේනවා ඇති ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් වුණා. ඔයාලට ඕනනම් මේවා කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන්. තව ස්ක්‍රීන් බැලන්ස් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. එහෙම කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔන්න ඔහොමයි මේ ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරගන්න. ඉතින් ඔයාලට තව පුළුවන් ඕනනම් ඉෆෙක්ට් වල තියෙන කීන් වල තියෙන ලයින් කලර් කී කියන එක මේව කරන්න. ඒකට වැඩිය මම රෙකමන්ඩ් කරන්නේ කී ලයිට් එක. ඔන්න ඕකෙන් අපිට පුළුවන් කලර් මේ ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරගන්න. ඊළඟට ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහා ඩ්‍රොප් ෂැඩෝ එකක් තියෙනවා. මම පොඩ්ඩක් ඉන්න ඔයාලට මම පෙන්නන්නම්. මම මෙතන නිව් ගිහිල්ලා මම සොලිඩ් එකක් ගන්නවා. බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න හදන්නේ. මම වයිට් එකක් දාමුනේ. වයිට් එකක් දාමු. මෙහෙම වයිට් එක දැම්මට පස්සේ මේක වෙනවා. මම ලේ එක උඩට ගන්නවා. ඔයාලට පේනවා ඇති පොඩි මේ ඔන්න ඔගාන්ට කපන්න හැකි. එතකොට ඔයාලට පේනවා ඇති මේ එකේ ෂැඩෝ එකක් කැපිලා තියෙනවා. ඉතින් අපිට ෂැඩෝ එක ඇඩ් කරන්න ඕන. මොකද මේක වීඩියෝ එකක් ටිකක් ඇත්ත විදියට වෙන්න ඕන. ඉතින් ඒක නිසා මම ෂැඩෝ එකක් ගන්න හදන ඩ්‍රොප් ෂැඩෝ එකක් දාමු. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා ඩ්‍රොප් ෂැඩෝ කියලා එකක්. මම මේක මෙහෙම අරන් එනවා ෆුටේජ් එකට අතරිනවා. ඊළඟට ඩ්‍රොප් ෂැඩෝ එක මෙහෙම වැටුණා. ඔයාලට පේනවා ඇති මෙතන ෂැඩෝ කලර් එක තියෙනවා. ෂැඩෝ කලර් එක අපිට කළු පාට දාලා තියෙන්නේ. ෂැඩෝ එකක් කොහොමද කළු පාට. ඔපැසිටි එක 50ක් දාලා තියෙනවා. ඩිරෙක්ෂන් එක මේ පැත්තට දාලා තියෙනවා. අපි හදමු මේකේ ෂැඩෝ එක. ෂැඩෝ ඔන්ලි මම දා ගන්නවා. ඊට පස්සේ මම අවශ්‍ය විදිහට මේක ෂැඩෝ එක චේන්ජ් කරගන්න හදන්නේ. ඩිස්ටන්ස් එක මම පොඩ්ඩක් මෙහාට කරනවා. දැන් බලමු. ෂැඩෝ එක තව පොඩ්ඩක් ඔපැසිටි එක මම තව පොඩ්ඩක් අඩු කරනවා. අන්න ගන්නවා වගේ. තව පොඩ්ඩක් ඔපැසිටි අඩු කරමු. හරි. දැන් අපි බලමු වීඩියෝ එක. Tired of scammers? Line client offers real-time scammers. BBB protects customers. We protect business owners. Look at our user-friendly directory. Type in JSS and multiple search options. Nationwide and stay from where they when the incident happens. Line client prevents the incident from happening by exposing fraud. හරි. මම හිතනවා මේක ගොඩක් වැදගත් වෙයි කියලා ඔයාලට. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න, bell icon එක click කරන්න, අනිත් යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් ඉදිරියේදී හම්බ වෙමු. හරි. උත්සන්න.